ලෙස බාස්. වචන හැන්ද මගේ ලස්සන දුර ඇපල් ළඟට පැපොලාගේ ලිඳ ගාව පිරිලානේ දොපි කුණු ඔදපුවා යන විදියට බර ගන්න වෙන්නේ බැඳපුවා. පිටිපස්සේ ඉස්කෝලේ අපි අන්තිම බංකුවේ ලොකු ගණන් දන්නවා අපු නිසා මං බින්දුවේ. අපි හරියට ගියා පිටිපස්සෙන් වැදුවේ ලයිසන් දුන්නේ මොකද මේ එන්න මගේ වස්තුවේ. දුක කිය කොල්ලෝ මේ අතොල අපේ කරගට වෙලව කඳුළු තියාගෙන යාළු ඇස්සට ගතේ පිළිකා දුන්නේ පෙට්ටිය ගාලා තියෙනකොට පාළු ගෙවල් දොරවල් ඇරෙන්නේ මේ වහනකොට. උඹලා නම් වද චිත්තර විනාඩි උඹ නම තප්පර නම්බද මචං අර පොම්බල ඉඳ වරස බොජ තුල කෙල්ල ගියා කියලා නෑනේ ඇඬුවේ අග ඉන්න වැඩකට නැති බල දිරුවේ විකට දැනන්නේ දේ තමයි කෙරුවේ මොකු කටේ කාලේ කවුරුත් නෑනේ උදව් කෙරුවේ.